Hello. Hello guys, ඉතින් කොහොමද ඔයාලට? ඇත්තටම අද වීඩියෝ එකට පොඩි වොයිස් එකක් ගන්න පුළුවන් වුණා අයියාගෙන්. එයා හරිම ලැජ්ජයි වීඩියෝස් කරන්න. එයා මට වීඩියෝ අරන් දෙනවා විතරයි. ඉතින් කතාවෙන් කතාව අද මම මේ ඇවිල්ලා ඉන්නේ නිගම්බු වල තියෙන බීච් රෝඩ් එකේ සෙරෙන්ඩිබ් රෙස්ටොරන්ට් එකට. ඉතින් මෙන්න මේ විදිහට කාට හරි Google search කරලා සෙරෙන්ඩිබ් රෙස්ටොරන්ට් නිගම්බු කියලා ටයිප් කරපුවම ඒගොල්ලන්ගේ පේජ් එකේ රිවිව්ස්, ඒ වගේම ලොකේෂන් එක, කන්ටැක්ට් ඩීටේල්ස් හැමදේම බලා ගන්න පුළුවන්. ඉතින් කියන්න බැරුව ගියානේ. අයියා රට යන දවස් දෙකකට කලින් ගත්ත වීඩියෝ ක්ලිප් එකක් තමයි ඉතින් මේක. ඉතින් බීච් සයිඩ් එකේ තියෙන තවත් රසට කන්න පුළුවන් රෙස්ටොරන්ට් එකක් විදිහට සෙරෙන්ඩිබ් රෙස්ටොරන්ට් එක මට ඔයගොල්ලන්ට හයිලි රෙකමන්ඩ් කරන්න පුළුවන්. මේක පේජ් ප්‍රමෝෂන් එකක් නෙමෙයි. මේක ඇත්තටම මගේ පර්සනල් රිවිව් එක. බලන්නකෝ හරිම කලර්ෆුල් විදිහට ඒගොල්ලෝ මේවා සර්ව් කරනවා. ඒ වගේම මේක ඇවිල්ලා අවුට්ඩෝර් රෙස්ටොරන්ට් එකක්. ඉතින් බීච් වීව් එකක් තියෙන ලස්සන රෙස්ටොරන්ට් එකක්. හරිම කාම්. ඔයගොල්ලෝ ආදරය කරන කෙනත් එක්ක හරිම නිදහසේ මෙතන කාලය ගත කරන්න පුළුවන්. ඉතින් මෙතන ලස්සන ගොඩක්ම රෑට. ඉතින් ඔයගොල්ලොත් ගිහින් බලන්න මේ රෙස්ටොරන්ට් එක කොහොමද කියලා. එහෙනම් අදට ගිහින් එන්නම්.